වැලි ප්‍රශ්නේ. ලංකාවේ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ වැඩිපුරම තියෙන ප්‍රශ්නයක් මේ වැලි ප්‍රශ්නේ. ඒතර වැලි ප්‍රශ්නෙට විසඳුමක් විදිහට ගඟේ වැලි වෙනුවට M sand manufactured sand කියලා જાතියක් දැන් තියෙනවා. ගොඩාක් අය තියෙන ප්‍රශ්නයක් තමයි මේ M sand manufactured sand අර ගඟේ වැලි වලට වඩා වෙනස් ඇයි? මේවා පාවිච්චි කරන්න පුළුවන්ද? මේවා පාවිච්චි කරන එක හොඳයිද? හොඳ නැත්නම් මොන වගේ දේවල් කරලාද මේ M sand river sand විදිහට පාවිච්චි කරන්නේ? river sand පවා තනින් තනට වෙනස් වෙනවද? ඒක හොඳයිද? මේ ප්‍රශ්න වලට පොඩි පිළිතුරු ටිකක් දෙන්න තමයි අද වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ. ලංකාව පුරා ඇත්තටම ලංකාව පුරා විතර නෙවෙයි ලෝක පුරාම මේ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකේ වැඩිවීම නිසා හැදෙන බිල්ඩින් ප්‍රමාණය වැඩිවීම නිසා අවශ්‍යතාවය වැඩි වෙලා තියෙනවා. මේ අවශ්‍යතාවයට සරිලන සැපයුමක් quality sands ගුණාත්මක ගඟේ වැලි සැපයුමක් ලබා දීමේ හැකියාවක් කොහෙවත් නැහැ. මොකද ඒක natural resource එකක්. ඒක එච්චර ඉක්මනට වැය කරන වේගෙන් ලබා ගන්න හැකියාවක් නැහැ. එතකොට ලෝකේ පුරාම මුහුණ දීලා තියෙන ප්‍රශ්නයක් තමයි මේ ගඟේ වැලි මදභාවය. ගඟේ වැලි පාවිච්චි කරගන්න මදිකම. එතකොට මේකට විසඳුමක් විදිහට තමයි මේ manufactured sand එකත් M sand හොයාගෙන තියෙන්නේ. එතකොට manufactured sand කියන නමේම තියෙනවා ඒවා manufacture කරලා ගන්න. ඒ කියන්නේ કૃතිමව හදලා ගන්න. ඒතර මේවා හදන්නේ කොහෙද? කොරි එකකදී හරි එහෙම නැත්නම් මේ machines පාවිච්චි කරලා crushers ඒකෙන් ක්‍රෂ් කරලා කළුගල් එහෙම නැත්නම් විශාල සයිස් පාටිකල්ස් කුඩා සයිස් පාටිකල්ස් වලට කුඩු කරලා මේ සෑන්ඩ් සයිස් එකට අරගෙන පාවිච්චි කරන કૃතිමව හදාගෙන පාවිච්චි කරන සෑන්ඩ්ස් තමයි මැනුෆැක්චර් සෑන්ඩ්ස් වෙන්නේ. එතකොට M sand වල හෙවත් manufactured sand වල තියෙන ප්‍රධානම advantage එක තමයි ඒවා river sand හෙවත් ගඟේ වැලි වලට වඩා ගොඩාක් මිලෙන් අඩුයි. ගඟේ වැලි අතිශය මිල අධිකයි. සාමාන්‍යයෙන් දැනට ලෝකේ තියෙන තත්ත්වය නම් ගඟේ වැලි වලට වඩා භාගකින් මිලෙන් අඩුයි මේ M sand හෙවත් manufactured sand කියන එක. එතකොට ඇයි ගඟේ වැලි මිල අධික වෙන්නේ සහ ඒක වැඩිපුර කට්ටිය හොයන්නේ? හේතුව තමයි ගඟේ වැලි පාටිකල්ස් වල ඒ කුඩා කැබලි ගොඩක් විතර රවුන්ඩ් ෂේප් එකක් තියෙන්නේ සහ ඒකේ සර්ෆේස් එක මතු පිට මොටසිලුතු ගතියයි. ඒ කියන්නේ ස්මූත් සර්ෆේසස් තියෙන්නේ මේ රිවර් සෑන්ඩ් වල මතු පිටේ.
M sand වල surface එක ඒ කියන්නේ M sand වල particle තියෙන්නේ cubical එහෙම නැත්නම් කොටු හැඩේ එහෙම නැත්නම් triangular ත්‍රිකෝණාකාර angular කියන angle තියෙන කෝණාකාර හැඩේ එහෙම round surfaces නෑ ඒවා කඩලා හදන ඒවානේ ඒක එහෙම එකක් නෑ ඒක නිසා තමයි අර්ථ ගොඩක් අය ඉල්ලන්නේ එතකොට මේ ගඟේ වැලි පාවිච්චි කරන වෙලාවේ ඒවා අතර තියෙන gaps පුරවන්න අවශ්‍ය සිමෙන්ති ප්‍රමාණය M sand පාවිච්චි කරන වෙලාවේ ඒක ඇතුලේ gaps පුරවන්න අවශ්‍ය සිමෙන්ති ප්‍රමාණයට වඩා අඩුයි. ඒ කියන්නේ ගඟේ වැලි හදන වෙලාවේදී සිමෙන්ති ප්‍රමාණය අඩුවෙන් තමයි අවශ්‍ය වෙන්නේ. manufacture sand වෙලාවේදී මේ gaps ඇතුලේ වැඩි කුහර වැඩි ඒවා පුරවන්න සිමෙන්ති වැඩිපුර අවශ්‍ය වෙනවා. එතකොට ගඟේ වැලි පාවිච්චි කරන වෙලාවේ workability එක. ඒ කියන්නේ අපිට ඔය සිමෙන්ති ඒ කොන්ක්‍රීට් මිශ්‍රණයත් එක්ක වැඩ කිරීමේ හැකියාව ඒක ෆ්ලෝ වෙන ගතිය ඒ workability එක ගන්න නම් manufacture sand පාවිච්චි කරන අවස්ථාවේදී ඒකට වැඩිපුර වතුර සහ වැඩිපුර සිමෙන්ති යොදා ගන්න වෙනවා. ඒක වැඩිපුර වියදමක් සඳහා හේතු වෙන කරුණක්. අනෙක් disadvantage එක තමයි M sand වල microfine particles කියන එක වැඩි ගඟේ වැලි වලට වඩා. microfine particles කියන්නේ ඉතාම කුඩා පුඩක් වගේ powder එක වගේ size එකේ තියෙන particles M sand වල වැඩි ඒක crush කරලා හදද්දී කුඩු ගතිය වැඩි වෙන නිසා වැලි වල ඒ කුඩු ගතිය අඩුයි. ඒකත් disadvantage එකක් M sand වල තියෙන. මේකත් concrete වල ශක්තියට එහෙම නැත්නම් strength එකටයි workability එක කියන්නේ ක්‍රියා කිරීමේ හැකියාවටයි දෙකටම හේතු වෙන කාරණයක් badly නරක විදියට හේතු වෙනවා. මෙහෙම බලපුවාම නම් river sand තමයි construction වලට qualityම ගුණාත්මක fine aggregates ජාති. ගඟේ වැලි හාරන process එක ඇත්තටම ඒක environmental imbalance එකක් ඇති කරනවා. ඒ කියන්නේ පාරිසරික මට්ටමින් ඒක පරිසරයට කරන හොඳක් නෙවෙයි මේ වැලි ගොඩ දානවා කියන එක. ඒකෙන් ඇති වෙන පාරිසරික ගැටලු විශාල ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒකට විසඳුමක් තමයි මේ M sand පාවිච්චි කරන එක. ඒ කියන්නේ පරිසරයට හොඳයි. ඒක එකක්. අනිත් ඒවා තමයි මැටි සහ වෙනත් අපද්‍රව්‍ය බහුලව තියෙන්න පුළුවන් ගඟේ වැලි වල ගොඩක් වෙලාවට. ඒක ගඟේ වැලි වල තියෙන ප්‍රශ්නයක්. අනික හැමතැනම ගඟේ වැලි වලට access නැහැ. දැන් අපි මයංගනේ පැත්තෙන් කන්තලේ පැත්තෙන් ගෙනියනවා කොළඹ පැත්තට. ඉතින් කොච්චර දුරක්ද? එතකොට මේකේ වියදම අධිකයි. එතකොට easy accessibility එකක් නැහැ. ඒ කියන්නේ ළඟින්ම ටක් ගාලා ගන්න පුළුවන් කියලා හැකියාවක් නැහැ. ඒ වගේම ලෝකෙ පුරා මේ ගංගා වල වැලි ඉවර වෙනවා. ඒකේ තියෙන දුර්ලභභාවය. ඒක නිසා හොයන්න අමාරුයි වෙන්නේ. මේ හේතු ටිකට කදිම විසඳුමක් තමයි මේ manufactured sand එකවත් M sand කියන්නේ. එහෙම බලපුවාම manufactured sand කියන්නේ environment එක පරිසරයට හිතවාදී සහ වියදම අතින් අඩු හොඳ විසඳුමක්. හැබැයි මේ M sand යොදාගත්තී මහත් සැලකිල්ලකින් යුතුව බැලිය යුතු කාරණා තුනක් තමයි මේක හරිම process එකට නිෂ්පාදනය කරනවද ගන්න resource එක මොනවද ඒ වගේම මේවා හොඳට ටෙස්ට් කරලා ඒ කියන්නේ අවශ්‍ය පරීක්ෂණ කටයුතු සිදු කරලා මේක constructions දා සුදුසුයි කියලා නිගමනය කරලා තියනවද කියන කරුණු අනිවාර්යයෙන්ම හොයලා බලලයි manufactured sand යොදාගත යුත්තේ. ඒ වගේම තමයි construction වලට යොදා ගන්න කලින් මේ M sand නම් manufactured sand නම් පාවිච්චි කරන්නේ එක different ratios වලට විවිධ අනුපාත වලට මේක මිශ්‍ර කරලා අනුපාතය වෙනස් කරමින් පරීක්ෂණ කටයුතු කරලා ඒ කියන්නේ trial mixes කරලා තමයි මේක යොදාගත යුතු වන්නේ construction වලට. ඒ වගේම තමයි moisture content කියන සාධකය ගැන සැලකුවොත් moisture content කියන්නේ ජල වාෂ්ප නැත්නම් ජලය අඩංගු වීම. එතකොට river sand වල ගඟේ වැලි වල ජලයේ moisture content එක අනිවාර්යයෙන්ම තියෙනවා. නමුත් crushed aggregate එහෙම නැත්නම් manufactured sand වල ජලය ඇතුලේ අඩංගු වෙන්නේ නැහැ. ඒ නිසා
මේක මික්ස් ප්‍රපෝෂන් එකට අනිවාර්යයෙන්ම බලපාන කාරණයක්. අනිත් කාරණේ ශක්තිය සලකපුවාම එකම අනුපාතයක් ගත්තාම රිවර්ස් හෑන්ඩ් වලයි මැනුෆැක්චර් සෑන්ඩ් වල ෆ්ලෙක්චරල් ස්ට්‍රෙන්ත් එකයි කම්ප්‍රෙසිව් ස්ට්‍රෙන්ත් එකයි වැඩි අගයක් ගන්න. ඒ කියන්නේ ශක්තිමත් බවයි වැඩි. හැබැයි M sand well graded වෙන්න ඕන. grading curve කියලා තියෙනවා. ඒ කියන්නේ මේ size වල particle මේ ප්‍රමාණවලින් තියෙන්න ඕනේ කියලා එකක් තියෙනවා. ඒවා හරියටම තියෙන්න ඕනේ. එතකොට තමයි වැලි වලට සාපේක්ෂව මේකේ strength එක වැඩි වෙන්නේ. grading curve එක වෙනස් නම් මේ කතන්දර සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. ඒ වගේම තමයි reverse hand වල පොඩි silt content ඊළඟට සිප්පි කටු seashells ඒ වගේම silt clay particles ඒ වගේ ගොඩාක් වෙනස් material ගොඩක් පාවිච්චි වෙනවා. ඒතකොට ඒක wash වෙන්න ඕනේ සහ screening process එකකින් එන්න ඕනේ. මොකද manufacture sand වල මේ අවශ්‍යතාවය එහෙම වීම අවශ්‍යතාවයක් නැහැ. reverse sand reinforcement concrete විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. finishes වලට පාවිච්චි කරන්නත් පුළුවන්. bricklaying වලට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි manufacture sand උත් මේ අවශ්‍යතා තුනටම පාවිච්චි කරන්න හැකියාව පවතිනවා. කොහොම හරි මේ ගඟේ වැලි වල මදභාවයට දීර්ඝකාලීන විසඳුමක් තමයි manufacture sand හොයා ගැනීම. ඔයගොල්ලොත් eco friendly වෙන්න environment එකට හානියක් නොකරන විදිහට මේ manufacture sand වලට මාරු වෙන්න. නමුත් නියමිත ටෙස්ට් හරිම රිසෝස් එකකින් භාවිතා කරන නියමිත process එකකින් හදලා තියෙනවද කියන එක විතරක් හොයලා බලන්න. සුබ දවසක්.